කොච්චර ජිම් ගියත් ඩයට් කරත් ඔයාගේ ෆැට් එක ඔයාට අඩු කරගන්න බැරි වුණාද? ඔයාගේ මහත ඔයාට පාලනය කරගන්න බැරි වුණාද? එහෙනම් ඔයාට තමයි මේ වීඩියෝ එක. ඔයත් එක එක වර්ගයේ ෆැට් බර්නින් සප්ලිමන්ට් යූස් කරලා ඩයට් කරලා ඔයාගේ බර මහත අඩු කරගන්න බැරි වුණා නම් මං අද ඔයාලට කියන්න යන්නේ ඔයාලගේ බර මහත අඩු කරගන්න පුළුවන් හොඳ සප්ලිමන්ට් එකක් ගැන. මේ ප්‍රොඩක්ට් එකෙන් ඔයාලගේ බර අධික තරබාරුව අඩු කරගන්න විතරක් නෙමෙයි, ඇඩිෂනල් හෙල්ත් බෙනිෆිට් ගොඩක් තියෙනවා මේ ප්‍රොඩක්ට්. ඒන්ෂන්ට් නියුට්‍රි කියන මේ ආයතනය මගින් නිෂ්පාදනය කරන මෙටා මෙල්ට් ඇන්ඩ් මෙටා රයිස් කියන මේ කොම්බෝ පැක් එක මට හම්බුණා. මේ පැක් එකේ තියෙන මෙටා මෙල්ට් එක ගැන කිව්වොත් එහෙම ඔයාලා මේක යූස් කරන්න ඕන ඔයාලා බ්‍රෙක්ෆාස්ට් එක හරි ඩිනර් එක හරි ගන්න විනාඩි 15කට කලින්. මේකෙන් වෙන්නේ ඔයාලගේ දැනට ඇඟේ තියෙන ෆැට් එක අඩු කරන එක. මම මේ වීඩියෝ එක දාන නැචරල් ඉන්ග්‍රීඩියන්ට්ස් යූස් කරලා තමයි මේ ප්‍රොඩක්ට් එක හදලා තියෙන්නේ. ඉතින් ඔයාලට මේ ප්‍රොඩක්ට් එක යූස් කරන්න කිසිම දෙයකට බය වෙන්න හේතුවක් නෑ. අපි දැන් බලමු මෙටා රයිස් එක ගැන. ඉතින් මේක ඔයාලා යූස් කරන්න ඕනේ ඔයාලගේ බ්‍රෙක්ෆාස්ට් එක හරි ඩිනර් එක හරි ගත්තට පස්සේ විනාඩි 15කට පස්සේ තමයි මේක යූස් කරන්න ඕනේ. ඉතින් මේකෙන් වෙන්නේ ඔයාලා ගන්න කෑමවල ෆැට් එක මේකෙන් අයින් වෙන එක. මේකෙත් අර කලින් එකේ වගේම මේ නැචරල් ඉන්ග්‍රීඩියන්ට්ස් ටික දාලා තමයි මේ ප්‍රොඩක්ට් එකත් යූස් කරලා තියෙන්නේ. මේ නැචරල් ඉන්ග්‍රීඩියන්ට්ස් තියෙන ප්‍රොඩක්ට් එක ඔයාලට යූස් කරොත් එහෙම ඔයාලගේ ඇඟේ තියෙන තෙල්, තරබාරු ඒ වගේ විතරක් නෙමෙයි සීනි, ප්‍රෙෂර් එක වගේ දේවලුත් ඔයාලට අඩු කරගන්න පුළුවන්. ඉතින් මේක සතියක් දෙකක් වගේ ඔයාලට යූස් කරොත් එහෙම හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන්. ඔයාලත් ලස්සනට නිරෝගීව ඉන්න කැමති නම් මේ ප්‍රොඩක්ට් එක යූස් කරලා බලන්න. ඔයාලට හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන්. මම මේක හයිලි රෙකමන්ඩ් කරනවා ඔයාලට. මේක හොඳ ප්‍රොඩක්ට් එකක්. ඔයාලටත් මේ ප්‍රොඩක්ට් එක ගන්න ඕන නම් මේ තියෙන නම්බර්ස් වලට කතා කරලා ඔඩර් එකක් දාගන්න.